සුබ දවසක් යාළුවෝ හැමෝටම අදත් එකතු වෙන්නේ චමස් වර්ල්ඩ් එක අලුත් වීඩියෝ එකක් අරගෙන ඉතින් අද කතා කරන්නේ අලුත් මාතෘකාවක් කොහොමද හොර එකවුන්ට් එකක් හදාගන්නේ. අපි බලමු Gmail එකක් නැතුව ෆෝන් නම්බර් එකක් නැතුව ඔයාලට හොරෙන් ඒ Facebook යන්න account එකක් හදාගන්න පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක් ගැන කියලා දෙන්න තමයි ඕගොල්ලන්ට යන්නේ. Facebook එකක් හදන්න ඕගොල්ලන්ට ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ. බලමු email address එකක් නැත්නම් Gmail එකක් එහෙම නැත්නම් Yahoo mail තියෙනවා. එතකොට ගොඩක් email තියෙනවනේ ඕගොල්ලන්ට mail service එක නැතුව කොහොමද හොරාට Facebook account එකක් හදාගන්නේ කියලා. හොඳේ අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Chrome ගිහිල්ලා ඊට පස්සේ ඉතින් ඔයගොල්ලෝ යන්න ඕන Google එකේ අපි search engine එකේ ගහගන්න ගහලා තියෙනවා temp mail Chrome කියලා. ගහපුවාම එන ඔයගොල්ලන්ට temp mail කියලා හිටන් ඔයගොල්ලන්ට තියෙනවා මේ Chrome එකට දාගන්න පුළුවන් add-ons එකක්. එක්ස්ටෙන්ෂන් එක Chrome වල කියන්නේ එක්ස්ටෙන්ෂන් කියලානේ. ඉතින් එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. ඒක දාගන්න ඕන අපි. මෙන්න මේකට යන්න ඕන. මේ තියෙන්නේ temp mail එක්ස්ටෙන්ෂන් එක. අපි මේක දාගන්නවා මේ අපේ browser එකට. direct extension ගිහලා දාගන්න ඕන. ඒක load වුණාට පස්සේ මෙන්න මේ විදිහට අපිට මේක එනවා. ඉතින් මේක ෆෝන් එකටත් දාගෙන පාවිච්චි කරන්න පුළුවන් temp mail එක. ඉතින් ඒ ඇඩ් වුණාට පස්සේ මෙන්න මෙතන එක්ස්ටෙන්ෂන් එකටදී තියෙනවා temp mail එක්ස්ටෙන්ෂන් එක. ඕක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ ඔයාලට හම්බ වෙනවා temp mail එකක්. මේක අපි මේකට පේ කරොත් ඒ කියන්නේ මේකට පේ කරලා අපිට ගන්න පුළුවන්. අපිට කැමති temp mail එකක් අපිට මේක හදාගන්න පුළුවන් change කියලා දෙන්න. නමුත් අපිට එහෙම change කරලා අපිට කැමති එකක් දාගන්න බෑ. අපිට ඒකට pay කරන්න ඕන. මොකද ඒගොල්ලෝ free දෙන එකේ අපිට මේගොල්ලෝ දෙන එකක් අපිට copy කරලා තියාගන්න පුළුවන්. ඉතින් අපි ඒක copy කරගත්තා. ඊට පස්සේ සුපුරුදු පරිදි ඔයගොල්ලෝ යන්න Facebook යන්න Facebook ගියාට පස්සේ Facebook එකේ එනවා මගේ account එක load වෙයි සමහරට. අපි මේකෙන් sign out වෙනවා. sign out වෙලා මගේ මේකත් පෙන්නන්න ඕනේ. කමන්නේ. ඉතින් අපි එතෙන්ට ගහ ගන්න ඕන create new account. ඊට පස්සේ create new account ගියා. ඔයාලගේ නමක් ගහගන්න කැමති නම් මොකක්ද ගහන්න? අපි ගහමු Jack Roy කියලා. හරි Jack Roy කියලා ගත්තා. හරි phone number email address. ඉතින් ඉලිම පෙන්නනවා මෙතන පෙන්නනවා මේ temp mail icon එක. අපි මෙතනින් temp mail එක දාගන්නවා. ඒකම paste කරනවා. ඒ line එකටත් අපි paste කරනවා. අලුත් password එකක් ගහගන්න. කැමති password එකක් ගහගන්න. ආව birthday දාන්න. ඊට පස්සේ ඔයාගේ gen එක තෝරන්න. ඊට sign up වෙන්න. මම account එකක් හදන හැටි ඕගොල්ලන්ට කියලා දෙන්නේ. මේකෙන් ඕගොල්ලන්ට අනිවාර්යෙන් 100% sure ඕගොල්ලන්ට හොර Facebook ගිණුමක් හදා ගැනීමේ හැකියාව තියෙනවා Gmail එකක් නැතුව. කියන්නේ Gmail එකක් හරි Yahoo mail එකක් හරි ඕගොල්ලන්ට හදන්න නැතුව ඒකට කාලයක් යනවනේ. එහෙම නැතුව ඕගොල්ලන්ට Facebook account එකක් හදාගෙන වැඩ කටයුතු ටික කරගන්න පුළුවන්. ඒක තමයි අද වීඩියෝ එක. ඉතින් හැමෝටම ස්තුතියි. වීඩියෝ බලන්න, share කරන්න, like කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.